මම දැන් ඉන්නේ කලුතර දිස්ත්‍රික්කයේ මතුගම මැතිවරණ කොට්ටාසේ කටුගාහේන ග්‍රාමීය රෝහලේ. කටුගාහේන ග්‍රාමීය රෝහල. කටුගාහේන ග්‍රාමීය රෝහල කියලා කියන්නේ පසුගිය කාලය තුල දේශපාලන ලෝකයේ විතරක් නෙමෙයි සෞඛ්‍ය ක්ෂේත්‍රයේත් දැඩි ආందోලනාත්මක තත්ත්වයකට මුහුණ දීපු ප්‍රාදේශීය රෝහලක්. දැඩි විවේචන එල්ල කරා. දැඩි විවේචන එල්ල කරා මේ කටුගාහේන රෝහලට භික්ෂු වාට්ටුව වැහුවා. මේ හොරෙන් ගෙනිච්ච, හොරෙන් ඇදගෙන ගියා, පුටු ටික අරන් ගියා, ඇඳන් ටික අරන් ගියා, සේලයින් බට ටික අරන් ගියා. ප්‍රතිකාර ගන්න එන ලෙඩ්ඩුන්ගේ බඩේ අමාරුවක් හැදිලා ලෙඩෙක් ආවත් කටුගාහේනේ රෝහලට මේකේ ප්‍රතිකාරයක් දුන්නේ නෑ. ඒ ඔක්කොම නාගොඩ රෝහලට දැක්වුවා, නැත්තම් කොළඹට මාරු කරලා ඇරියා. ප්‍රබල චෝදනාවක්. පස්දුම් කූරළේ ජනතාව හරිම කනගාටුවෙන් හිටියේ. දැන් ඔන්න ඒකට උත්තර දෙන්නයි අපි යන්නේ. කටුගායන රෝහලට නව වෛද්‍ය අධිකාරිවරයෙක් සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් පත් කරලා එවලා තියෙනවා. සුපිරි බුලට් එකක් එවලා තියෙනවා. අපි අහලා බලමු එතුමාගෙන් මේ චෝදනාව ඇත්තද බොරුද? කෙලින්ම කියන්න බලන්න ජනතාවට. හැම චෝදනාවක්ම පැහැදිලිවම බොරු. ඇත්තටම මගේ ධුර කාලයේදී මම මේ ආයතන ප්‍රධාන විදියට පත් වෙලා දැන්ට මාස 8ක් වැනි කෙටි කාලයක් වෙන්නේ. ඒ මාස 8 වැනි කෙටි කාලයේදී කිසිම විදියකින් සිදු නොවිච්ච දේවල් තමයි ඔය චෝදනාවල ඇතුළත් වෙලා තියෙන්නේ. අන්තර්ගතය ඇත්තටම බොහොම පැහැදිලිව කියන්න පුළුවන් කිසිම චෝදනාවක් ඇත්ත නෙමෙයි. ඒ කියන්නේ පට්ටපල් බොරු මේ චෝදනාව එකක්ම එකක්වත් සත්‍ය නෙමෙයි. මඩ ගහන්න කරන අභූත චෝදනා. චෝදනා කරන අයට ඔබතුමා දෙන උත්තරේ මොකද්ද? ඔව්, මම කියන්නේ ඕන කෙනෙක්ට චෝදනා කරන්න පුළුවන්, ඕන කෙනෙක්ට ප්‍රශංසා කරන්න පුළුවන්. ඉතින් මම හැම කෙනාටම ආරාධනා කරනවා අපේ රෝහලට එන්න. රෝහල පැය 24 පුරා විවෘතයි. මගේ දුරකථන අංකය පැය 24 පුරා ක්‍රියාත්මකයි. මට දුරකථන ඇමතුමක් දීලා රෝහලට ඇවිල්ලා බලන්න. ඇත්තටම ඉතින් මේ එන ඕන කෙනෙක්ට පුළුවන් මේ රෝහලේ තියෙන රෝගී සත්කාර කටයුතු කොච්චර උසස් අන්දමින් කොච්චර ගුණාත්මක භාවයකින් යුතුව මේ රෝහලේ සියලු කටයුතු ක්‍රියාත්මක වෙනවද කියලා බලන්න. ඇත්තටම ඉන්න රෝගීන් අහන්න පුළුවන්, සායනයට එන රෝගීන් අහන්න පුළුවන්, බාහිර රෝගී අංශයේ ප්‍රතිකාර ගන්න සත්‍ය රෝගීන් අහන්න පුළුවන්, සංඛ්‍යා ලේඛන පරීක්ෂා කරලා බලන්න පුළුවන්. ඉතින් ඒ හැම කෙනෙක්ම පැහැදිලි වෙයි, හැම දෙයකින්ම පැහැදිලි වෙයි. ඔය කියන චෝදනා සම්පූර්ණයෙන් අසත්‍යයි කියලා. ඒ නිසා අපි කියන්නේ ප්‍රාදේශ සභාව තුළ බස් නැවතුම් තුළ මහා පාරේ ඉඳන් චෝදනා කරන්න එපා. එන්න කටුගායන රෝහලට පැය 24 පුරාම කටුගායන රෝහල විවෘතයි. පැය 24 පුරාම කටුගායන රෝහල විවෘතයි. අපේ ඩොක්ටර් සූදානම් ඒ ඕනම ප්‍රශ්නයකට ඕනම අභියෝගයකට මූණට මූණ උත්තර දෙන්න. මූණට මූණ නිවැරදි උත්තර දෙන්න එතුමා සූදානම්. ඒ නිසා මඩ ගහන්න එපා බොරුවට, චෝදනා කරන්න එපා. මේ හොඳට තියෙන රෝහලක් බිමට වට්ටන්න, බින්දුවට වට්ටන්න කටයුතු කරන්න හදන්න එපා. දක්ෂ වෛද්‍යවරයෙක් ඇවිල්ලා තියෙන්නේ. එතුමා මේක දැන් තියෙන තත්ත්වෙත් තවත් ඉහළට ගෙනියන්නයි හදන්නේ. ඒ නිසා අපි ආරාධනා කරන විශේෂයෙන්ම කටුගායන ජනතාව දන්නේ පස්දුම් කෝරළේ ජනතාවටම එන්න මේ කටුගායන රෝහල දියුණු කරන්න. කලුතර දිස්ත්‍රික්කයේ ප්‍රධානම රෝහලක් බවට පත් කරන්න එතුමා ගෙන යන මේ යෝධ වැඩපිළිවෙල දැන් ආරම්භ කරලා තියෙනවා වැඩපිළිවෙල ගණනාවක්. රෝගීන් දැන් ඉස්සෙල්ලා මේ අඩු ගානේ පොළු පාරක් කාලා ඉස්පිරිතාලෙට ආවම නාගොට්ට යවනවා. බෙහෙත් දාන්න කෙනෙක් නෑ. ශල්‍යාගාරයක් තිබුණ නෑ, තිබුණාට වැඩ කරේ නෑ. දැන් ඔන්න ආයෙ නෑ ශල්‍යාගාරයක් දැන් මෙහෙ තියෙන බය නෑ ගුටි කාලා එන්න පුළුවන්. ඔව් අපි කියන්නේ නෑ ගුටි කාලා එන්න කියලා. ගුටි කාලා ආවත් කටුගායනෙන් දෙනවා ප්‍රතිකාර ආයෙ නෑ සුපිරියට නාගොඩ යන්න නැතුව ආයෙ නෑ කිසිදු ආබාධයක් නැතුව ගෙදර යන්න පුළුවන්. ඉතින් එවැනි තත්ත්වයකට දැන් දියුණු කරගෙන යනවා. අනිත් චෝදනා කරන්න එපා බොරුවට, මඩ ගහන්න එපා බොරුවට, දේශපාලන වාසි ගන්න හදන්න එපා. මේක සෞඛ්‍ය කියලා කියන්නේ දේශපාලන පක්ෂ පාට වලින් තොරයි. මේක UNP කාරයෝද ශ්‍රී ලංකා කාරයෝද JVP කාරයෝද කියලා නෑ. ඕන කෙනෙකුට එන්න පුළුවන් මේ ඉස්පිරිතාලෙට. එහෙම සීමා පනවල නෑ නේද කාටවත්? කිසිම නෑ. ඇත්තටම ඒක හරි පැහැදිලිව ඇත්තටම කියන්න ඕනේ දැන් ඉන්න සෞඛ්‍ය අමාත්‍යවරයා විතරක් නෙමෙයි මේ රෝහලේ සුබ සිද්ධි වෙනුවෙන් අහිංසක රෝගී ජනතාවගේ රෝගී සත්කාරය වෙනුවෙන් රෝහලත් එක්ක අත්වැල් බැඳ ගන්න ඕනෑම දේශපාලන නායකයෙක් එක්ක එකතු වෙලා වැඩ කරන්න ආයතන ප්‍රධානයා විදිහට මම ලෑස්තියි. හරි, එහෙනම් අපි සමුගන්නවා. නැවත වතාවක් හමු වීමේ බලාපොරොත්තු.